සාදරයෙන් පිළිගන්න ඔබ සියලු දෙනා අපේ YouTube channel එකට. ඉතින් අද අපි ඔයාලට කියලා දෙන්නේ පහසුවෙන් chicken curry එකක් කොහොමද හදාගන්නේ කියලා. මම කිලෝ එකක මස් කපා ගත්තා. මට අවශ්‍ය ප්‍රමාණය කෑලි වලට කපාගෙන මම ඒවා මුලින්ම හොඳට පිරිසිදු කරගත්තා. ඊට පස්සේ මම කුළු බඩු එකතු කරනවා. මුලින්ම කළු කුඩු හැන්දක් එකතු කරගන්නවා. ඊට පස්සේ මස් කරි හැන්දි එකමාරක් එකතු කරනවා. ඊට පස්සේ බෙදපු 3-5 හැන්දයි මිරිස් කුඩු හැන්දකුත් මම එකතු කරගන්නවා. ඒත් එක්කම ගොරක කෑල්ලක් දෙකට කඩාගෙන මේකත් එක්කව කරගන්නවා. මේ විදිහට 3-5 එකතු කරගත්තට පස්සේ හොඳට කලවම් කරගන්න ඕනේ. මෙන්න මේ ආකාරයෙන් හොඳට කලවම් කරගන්නවා. මේ විදිහට කලවම් කරගත්තට පස්සේ මම ලුණු කුඩු හැන්දක් අවසානට එකතු කරගන්නවා. ලුණු කුඩු හැන්ද එකතු කරලත් මම හොඳට කලවම් කරගන්නවා. ඉතින් මේ විදිහට තමයි අපි කුළු බඩු ඔක්කොම මස් එකට එකතු කරගත්තේ. මේ විදිහට 3-5 එකතු කරගත්තට පස්සේ මස් එක අපි ටික වෙලාවක් තියලා තියෙනවා. දැන් මම chicken curry එකේ temperature අවශ්‍ය කරන මුද්‍රව්‍ය ටික ලෑස්ති කරගන්නයි යන්නේ. මම ලුණු ගෙඩියක් කපා ගත්තා. ඒත් එක්කම මම තක්කලි ගෙඩියකුත් කපා ගත්තා. අවු මිරිස් කරල් 4කුත් කපා ගත්තා. තලාගත්තු සුදු ලුණු මද දෙකකුත් ගත්තා. ඒ වගේම කරපිංචත් එකතු කරගන්නවා. සේරකොළයකුත් මම එකතු කරගත්තා. ඊළඟට මම තාච්චි ලිපියේ තියලා තෙල් දාලා temperature හදාගන්නයි යන්නේ. මේ විදිහට මම සකස් කරගත්ත අමුද්‍රව්‍ය ටික දානවා තෙල් එකට. ඊට පස්සේ මේ විදිහට රන්වන් පාට වෙනකම් ඒක බෙද ගන්නවා. ඉතින් ඔයාලට පේනවා මේ විදිහට temperature පාට වෙනස් වෙන විදිය. ඉතින් මතක ඇතිව මද ගින්දරේ temperature හදාගන්න. නැත්තම් කර වෙලා යන්න පුළුවන්. ඉතින් අපි මේ විදිහට හොඳට මද ගින්දරේ temperature තියෙනවා. ඊට පස්සේ මම මිරිස් කුඩු හැන්දක් ආයෙත් temperature එකතු කරගන්නවා. මේ විදිහට temperature පාට වෙනස් වෙනකොට මස් එකතු කරගන්න තියෙන්නේ. ඉතින් මම මස් එකතු කරගත්තා. මේ විදිහට මස් එකතු කරගෙන ටික වෙලාවක් මද ගින්දරේ තියන්න ඕන. මේ විදිහට විනාඩි 5ක් විතර මද ගින්දරේ තියාගෙන ඊට පස්සේ මම කිරි එකතු කරගන්නවා. මම chicken curry එකට පොල් කිරි කෝප් එකමාරක් එකතු කරගන්නවා. ඉතින් ඔයාලා හදන chicken curry එකට ගන්න මස් ප්‍රමාණය අනුව එකතු කරන පොල් කිරි වල ප්‍රමාණයයි දාන කුළු බඩු වල ප්‍රමාණයයි අඩු වැඩි කරගන්න පුළුවන්. මස් curry එකට අවශ්‍ය කරන ඔක්කොම එකතු කරගෙන ඉවරයි. දැන් තියෙන්නේ මස් එක හොඳට පැහෙන්න දෙන්න. ඉතින් ටික වෙලාවක් යනකම් මස් එක හොඳට පැහෙන්න දෙන්න. ඉතින් මම අද ඔයාලට කියලා දුන්නේ ඉක්මනින්ම පහසුවෙන් chicken curry එකක් හදාගන්න විදිහයි. ඉතින් ඔයාලට තව මේ වගේ වීඩියෝ බලන්න ඕන නම් මතක් කරලා අපේ channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එක all දාලා තියාගන්න. ඉතින් මේ විදිහට අපි chicken curry එක හදාගෙන ඉවරයි. දැන් ඔයාලට පේනවා chicken curry එකේ වෙනස. ඒ වගේම පාට ඉතින් හරිම රස පාටයි. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලා try කරන්න. අවශ්‍ය අමුද්‍රව්‍ය මම දාලා තියෙන වීඩියෝ එක අවසානයේ. ඉතින් මතක් කරලා comment කරන්න, like කරන්න, share කරන්න. bye bye.